සුදුසුකම් මොනවාද අවශ්‍ය වෙන්නේ? මම කියලා තියෙනවා ඔබට සුදුසුකම් හැටියට අපි බලන්නේ වයස අවුරුදු 16 සම්පූර්ණ වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම වඩාත්ම හොඳයි ඔබට O level S සාමාර්ථයක් හෝ C සාමාර්ථයක් වගේ තියෙනවා නම්. නමුත් උනන්දුව තියෙන ඕනම කෙනෙකුට අපි අවස්ථාව ලබා දෙනවා. ඒ වගේම අර ප්ලේස්මන්ට් ටෙස්ට් එකක් තියෙනවනේ. ඒ ප්ලේස්මන්ට් ටෙස්ට් එකෙන් අපි ඔබව කොටස් දෙකකට බෙදනවා. බිගිනර්ස් and intermediate කියලා. ඒ වගේම තව ඇඩ්වාන්ස්ඩ් ස්පෝකන් ඉංග්‍රීසි කියලා ප්‍රෝග්‍රෑම් එකක් තියෙනවා. ඒක ගොඩක් වෙලාවට රාත්‍රී කාලේ හවස 8 සිට 10, සමහර වෙලාවට 7 සිට 9 දක්වා කියන කාලයන් වල තමයි අපි කරන්නට බලාපොරොත්තු වෙලා තියෙන්නේ. එතකොට ප්‍රශ්නයක් ඇහුවොත් කවුරු හරි ලෙවල්ස් තියෙනවද, අපිට අවශ්‍ය මට්ටමේ ඉඳන් යන්න පුළුවන්ද කියලා, අනිවාර්යයෙන්ම ඔව්. එතකොට පළවෙනි සතිය ඔන්ලයින් ක්ලාසස් වල අපි ෆ්‍රී කරන්න හදලා තියෙනවා. මොකද හේතුව මම කලින් කිව්වා වගේ මාස්ටර්ස් ඇකඩමි ඔෆ් ඉංග්‍රීසි ආයතනයේ ප්‍රවර්ධනය සඳහා ජනතාවට මේ පාඨමාලාව හඳුන්වා දීමට තමයි අපි මෙය සූදානම් කරලා තියෙන්නේ..